හරියටම කියන්නකෝ වයස කීයක් විතරද පේන්නේ මට? 30ක් විතර. 30ක් විතර. අම්මට තමයි රෝස මල් ටික ලස්සන. හිනා වෙන්න බං. ලොකු හාමුදුරනේ උපන්දිනය. මගේ උපන්දිනේද අද? ඔව්. ඔව් හාමුදුරුවෝ මෙතන. කවුද? කීවෙනි උපන්දිනේද? ඈ? කවුද 35ද? කීයද? 30යි. අම්මා කියන ඒවා බලන්න එපා. 30යි. ඈ? අන්න හරියට කට්ටිය නිකන් වැල් වට අරන් එපා. අම්මගෙන් අහගන්න අවුරුදු ගාන හරියට. ආ බුදු සරණයි. කීයද හරියට විතර කියන්න? කීයක් පේනවද කියන්නකෝ? ඉපදුන අවුරුද්ද වැඩක් නෑනේ. කීයක් පේනවද? මොකක්? අවුරුදු 45ක් කොහෙද? දැන් මේ වීඩියෝ එක දාන්නත් එපැයි. අවුරුදු කීයක්ද පේන්නේ? කීයක් විතරද පේන්නේ? ඈ? කීයක් විතරද පේන්නේ? 35ක් විතර නේ. ඈ? ආයේ අම්මා වැඩියෙන් කියනවනේ එපා වෙනවා. අම්මා ඔහොම කියද්දි ඕකනේ බැරි. කීයද පේන්නේ කියන්න? පේන්නේ කීයක්ද? නිකන් වයසයි වගේද නිකන් තරුණයි වගේද? තරුණයි. එහෙනම් ඉතින් 45ක් කියලා හරියනවෑ. තාත්තගේ වයස. අම්මට අම්මා හිනා වෙන්නේ අම්මා තමයි. අම්මත් විහිළුවට වගේ හිනා වෙනවා. කීයද හරියට නිකන් පේන්නේ බැලුවම? වයසයි වගේද පේන්නේ තරුණයි වගේද? තරුණයි. තරුණයි වගේ. කීයක් විතරද පේන්නේ? කීයක්? ඈ? 28ක්. අන්න අහගන්න කට්ටිය හරියට ආසන්නයට ආවා. 25යි කියලා කෙලින්ම කියන්න අම්මා. කීයද? 25යි. 25යි. පේන්නේ 25යිනේ. හ්ම්. මොකද කරන්නේ දැන් අද උපන්දිනේ දවසේ? මොකද්ද කරන්න කැමති? පූජාවක් අපි යන රෝද පූජාවක් කියලා. ඈ? බොන් අපි පූජා හදලා හවස වන්දනා කරමු. මොකද්ද කරන්න ඕනේ කියන්නකෝ? අම්මට මොනවද ඕනේ? මට මොකක්ද ඕනේ? ඈ? මොනවද ඕනේ කියන්නකෝ? ඈ? මොනවද ඕනේ? මොකුත් ඕනේ නෑ මට. කොහෙද යන්න ඕනේ? කොහෙවත් නෑ නේ. කොහෙවත් යන්න ඕනත් නෑ මොකුත් එපා. පේනවනේ අපේ අම්මගෙන් කිසිම කරදරයක් නෑ මොකුත් ඉල්ලන්නෙත් නෑ කොහෙවත් යන්න ඕන කියන්නෙත් නෑ. ලොකු මල්ලි කතා කරාද? නෑ. ඉඳුර කතා කරේ නෑ? නෑ. ආ කතා කරයි. අපි දැන් ඔය කරන වැඩ වලින් අම්මා ගොඩක්ම කැමති මොනවටද? ඉතින් ඔක්කොම හොඳයි. ඈ? බෝධියත් හොඳයි ඔය. චෛත්‍යය. ආ නෑ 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 පන්සලේ නෙවෙයි පන්සලේ ඔක්කොම ලස්සනට හදන් යනවා තමයි. චෛත්‍යය ලස්සනට හදලා තියෙන්නේ චෛත්‍යය ළඟ වටේ විහාරගේ වටේ ඔක්කොම පිළිවෙලට හදාගෙන යනවා ඒක හරි. අම්මා මේ කියන්නේ තන පිටලි ගහලා මේ බෝධීන් වහන්සේ ළඟ එහෙම වටේ හැදීම ගැන උඩ ඔක්කොම හදලා තියෙන්නේ. ලස්සනයි දැන් පන්සල. ඔව් ලස්සනයි. මං ලස්සනයි ඒක බලියාම. පොඩි කාලේ ලස්සනයිද? හ්ම්. පොඩි කාලේද ලස්සන දැන්ද ලස්සන? දැනුත් ලස්සනයි පොඩි කාලෙත් ඒ වගේ තමයි. වැඩියෙන්ම ලස්සන කොයි කාලේද? කොයි කාලේද? ඈ? පොඩි කාලේද අම්මට දැන් පේනවනේ පොඩි කාලේද දැන්ද? දැන් තමයි ගොඩක් ලස්සන. අම්මට. ඇහුණනේ කට්ටියට අම්මගෙන් අහගන්න හරියට. අපි දැන් සඳකිරි සෑය හැදුවා. ඊට පස්සේ දුෂ්කර පළාත්වල පොත්පත් බෙදලා දෙනවා. ඊට පස්සේ ව්‍යාපාරික වැඩමුළු කරනවා. ඊට දුෂ්කර පළාත්වල පන්සල් වලට යනවා. ඒ ගමේ පෙර පාසල හැදුවා දැක්කනේ. ඒවට උදව් කරා. ඒ වගේම අම්මා වැඩියෙන්ම කැමති කෝකටද? නිකන් දැක්කම සතුටු හිතෙන්නේ අපි කරපු දේවල් වලින් මොකටද? පන්සලට බං. ඈ? මේ පන්සල. මේ සඳකිරි සෑය හදපු එකටද? ඔව්. ආ. අම්මා කැමති මෙන්න මේ අපේ සඳකිරි මහ සෑ රඳුන් නිර්මාණය කරපු පින්කමටලු. ආය ආය මොන අම්මට ඒවා දකිද්දි සතුටු වෙයිද? ඔව්. මොකද හිතෙන්නේ දැක්කම? සන්තෝෂයි. මොකද හිතෙන්නේ? හොඳයි ඉතින් අපේ හාමුදුරුවෝ කරන වැඩේ. හ්ම් සතුටු වෙන්නේ? ඔව්. හා. යන්කෝ එහෙනම්. තාත්තත් හිටියා නම්. ඈ? තාත්තත් හිටියා නම් නේද? හ්ම් තාත්තා ආච්චි සීයා ඔක්කොම සතුටු වෙන්නේ. හ්ම්. මේ අපේ ටීම් එක අද වැඩ ගොඩක් යනවා හතර වටේ. ඉතින් අපි ඔක්කොටම තේ ගේන්න ලැහැස්ති. උදේ තේ ගේනවා. පැල සිටුවීම කටයුතු ඔක්කොම පිළිවෙලට. දැන් මෙතන මේ බෝධිය ළඟ ලස්සනට අපි දැන් ඉවර කරලා තියෙන්නේ. බෝධීන් වහන්සේට ඉහළින් සඳකිරි සෑය ළඟ සඳකිරි සෑයට යටින් වෙනම අපි පිළිවෙලට හදාගෙන තියෙනවා. ඊට පස්සේ හෙට අපිට පෙන්වන්න පුළුවන් විහාර ගෙට උඩින් විහාර ගෙට එහා පැත්තේ දහම් පාසල් ගොඩනැගිල්ල උඩින් හතර වටේ සෑහෙන වැඩ ගොඩක් අපි දැන් ඉවර කරලා තියෙන්නේ. ඉතින් අද උපන්දිනේ හින්දා චුට්ටක් කාර්ය බහුලයි. අද අපි උදේ අපේ වැඩ කරන කණ්ඩායම ඔක්කොටම උදේ තේ ගේන්න දැන් ලැහැස්ති වෙනවා උපන්දිනය වෙනුවෙන්. ඊට පස්සේ හවස වන්දනා කරන්න ඕනේ අම්මලත් එක්ක. ඊට පස්සේ අපි බලමු විහාරගේ පිළිම නෙලීමේ කටයුතු ලස්සනට අවසන් වීගෙන යනවා අද උපන්දිනේ දවසේම. ඒ වගේම මල් පැල සිටුවීම කටයුතු ලස්සනට යනවා. චිත්‍ර ඇඳීම ආදී හැම දේම ලස්සනට යනවා. ඉතින් මං දැක්කා. මේ වෙනකොට Facebook pages විශාල ප්‍රමාණයකින් උපන්දිනය වෙනුවෙන් මට ආශිර්වාද කරලා සුබ පතලා පෝස්ට් දාලා තිබුණා. ඉතින් මාව බිහි කරපු අම්මා, තාත්තා, ඒ වගේම අපේ ආච්චි සීයා ඇතුළු පුංචිලාද මහාන කරපු නායක හාමුදුරුවෝ ඇතුළු දානමාන දුන්න දායකාරකාදී පින්වතුන් ඇතුළු මේ දක්වා ජීවිතේ ශක්තියක් වෙච්ච හැම දෙනාටම මං හිතන්නේ අද උපන්දිනයේ දවසේ මම ආශිර්වාද කළ යුතුයි. ඒ හැම දෙනාගේම ශක්තිය, ආශිර්වාදයේ සහයෝගයත් එක්ක තමයි අපි අද දවස වෙනකොට යමක් කළා නම් දැන් මේ වන විට කරමින් සිටිනවා නම් ඒ හැම දෙනාගේම හයිය, ශක්තිය, ආශිර්වාදය, කල්යාණ මිත්‍රත්වය මේ හැම දෙයත් එක්කම තමයි මේ කටයුතු කරන්නේ. ඉතින් ශක්තියක් වෙච්ච අම්මා, ඒ වගේම සඳගිරි අම්මා ඇතුළු හැම දෙනාටම සඳගිරි මහා සෑ රදුන්ගේත් ඒ වගේම ජයශ්‍රී මහා පලරුව බෝධීන් වහන්සේගේත් පිහිට ආශිර්වාදය සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ගොඩක් පිං අද උපන්දිනයේ දවසේ සුබ පතලා ආශිර්වාද කරපු හැමෝටම. මේ තමයි අපි බෝධීන් වහන්සේ ළඟ ඔන්න ඉවර කරලා තියෙන විදිහ. ලස්සන දැන් ඔක්කොම ඉවර වීගෙන යනවා. අනිත් පැතිවල ඒවා පෙන්වන්න බෑ, මොකද පියවරෙන් පියවර එක එක අයට බාර දීලා තියෙන අජිත් අයියලාට කොටසක්, අනුරලාට තව කොටසක්. එතකොට ඒ අයගේ වීඩියෝස් ටික වෙන වෙනම දාන්න ඕන. මේවා විතරක් නෙමෙයි හතර අතේ ලස්සනට වැඩ ටික යනවා. අපි හවස් වෙද්දී අද වෙනම අලුත් කොටසක වැඩ කොහොමද ඉවර වෙන්නේ කියලා බලමු. එහෙම අයින් කරා නෑ. ලස්සනයි නේද?